හරි අපි දැන් කතා කරන්න යන්නේ Java Identifiers ගැන. හරි මොනවද Identifiers කියලා කියන්නේ? ඔයගොල්ලන්ට මතක ඇති අපි කලින් කතා කරා Java keywords ගැන. ඒතකොට මේ keywords කියලා කියන්නේ general English language එකෙන් select කරලා ගත්ත general words. එතකොට මේ keywords වලට නිශ්චිත තේරුමක් තියෙනවා කියලා අපි කලින් කිව්වා. එතකොට ඔයගොල්ලෝ හිතන්න අපි programming language එකේ keywords නම් තියෙන්නේ. අපේ keywords වලින් අපිට අපේ අවශ්‍ය වැඩේ කරගන්න පුළුවන් දේ keywords වලින් විතරක්. බැහැනේ. එතකොට අපිට අවශ්‍ය දේවල් කරගන්න යූසර්ට අවශ්‍ය විදියට එහෙම නැත්නම් ප්‍රෝග්‍රෑමර්ට අවශ්‍ය විදියට සමහර දේවල් වලට නමක් දෙන්න වෙනවා. වේරියබල් එකක් ගත්තොත් අපි ඒකට නමක් දෙන්න ඕන. ක්ලාස් එකක් ගත්තොත් ඒකට අපි නමක් දෙන්න ඕන. අන්න ඒ විදියට නම් විදියට ගන්න දේවල් අපි identifiers කියලා කියනවා. එහෙම නැත්නම් අපි අඳුන ගන්න තමයි මේවා. එහෙම නැත්නම් components වලට Java components වලට අඳුර ගන්න තමයි මේ identifier එකක් use කරන්නේ. එතකොට මේ Java identifier එකක් ලියද්දි අපිට rules කිහිපයක් තියෙනවා follow කරන්න. අපි අපේ note එකේදී class එක ලිව්වා. class එක ඉස්සරහින් අපි first code කියලා ලිව්වා. මේක තමයි අපේ identifier එක මෙන්න මේ class එකේදී. එතකොට මෙන්න මේ විදිහට identifier එකක් ලියන්න rules ටිකක් තියෙනවා. එකක් තමයි හැම identifier එකක්ම පටන් ගන්න ඕන letter එකකින්. ඒ කියන්නේ number එකකින් එහෙනම් පටන් ගන්න බෑ. capital A වලින් නම් capital Z වලට යනකම් තියෙනවා. ඒ වගේම simple A ඉඳලා simple Z වලට යනකම් තියෙනවා. ඔයගොල්ලන්ට letter එකක් පාවිච්චි කරන්න පුළුවන් capital හෝ simple identifier එකක මුල අකුර විදියට. ඒ වගේම currency character එක. එහෙම නැත්නම් ඩොලර් මාක් එකත් අපිට use කරන්න පුළුවන්. ඒ වගේම තව එකක් තියෙනවා underscore එක. මේක dash එක නෙමෙයි මේක underscore එක. මම ඒ rule එක මේ විදිහට type කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් අපේ note code එක ඇතුලේ. හැබැයි මේක code කොටසක් නෙමෙයි මම ලියන්න යන්නේ. මම මේ හරි එහෙනම් මම මේක comment එකක් විදිහට ලියලා පෙන්නන්නම්. මම දානවා documentation comment එක. ඔයගොල්ලන්ට multiple line comment එකක් දාගන්නත් පුළුවන්. හරි. මම comment එක start කරා. ඊට පස්සේ end එක දාලා තියෙනවා. හරි අපි දැන් ලියන්න යන්නේ ෆස්ට් රූල් එකට අනුව identifier එකක් කොහොමද ලියන්නේ කියලා. අපි හිතමු අපි variable එකකට නමක් දෙනවා marks කියලා. හරිද? අපිට marks කියලා ඔන්න variable එකක් තියෙනවා. හරි. එතකොට මේකේ first character එක capital M. හරි. එහෙනම් මේකේ වැරද්දක් නැහැ. ඒ වගේම මට මේ විදිහට ලියන්නත් පුළුවන්. හරි. එතකොට මේකත් identifier එකක්. මේකෙත් කිසි වැරද්දක් නැහැ. ඊට පස්සේ මට ආයෙත් ලියන්න පුළුවන් dollar mark එකත් එක්ක මේ විදිහට මේකත් identifier එකක්. මේකෙත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම අනිත් එක තමයි underscore එක. ඔයාලා shift එකත් එක්ක dash press කරන්න, dash key එක press කරන්න. එතකොට මේ underscore එක තමයි type වෙන්නේ. ඊට පස්සේ මට මේ විදිහට තව එකක් ලියන්න පුළුවන්. මේකත් identifier එකක් තමයි. මෙන්න මේක තමයි identifiers වල first rule එක. එහෙම නැත්නම් first character එක capital හෝ simple වෙන්න පුළුවන්. ඒ වගේම dollar mark එක වෙන්නත් පුළුවන්. ඒ වගේම underscore එක වෙන්නත් පුළුවන්. හරි. ඊළඟ එක අපි බලුවොත් ඊළඟට කියලා තියෙනවා after the first character identifier can have any combination of characters. එහෙනම් first character එක capital simple වෙන්න පුළුවන්. ඒ වගේම dollar mark එක වෙන්න පුළුවන්. ඊට පස්සේ underscore එක වෙන්න පුළුවන්. එතනින් පස්සේ තියෙන character ඕනම එකක් වෙන්න පුළුවන්. ඒ තියෙන character එක. අපිට keyboard එකේ තියෙන ඕනම ඉලක්කමක් හෝ කිසි ඕනම character එකක් symbol එකක් ගන්න පුළුවන් මේ identifier එක first character එකෙන් පස්සේ තියෙන characters වලට. ඊට පස්සේ තියෙනවා a keyword cannot be used as an identifier. මේ මොකක්ද මේ කියන්නේ? දැන් අපි මම කලින් කිව්වා keyword කියලා જાතියක් තියෙනවා කියලා. keyword එකක් තියෙනවා static කියලා. අපි කලින් කිව්වනේ. හරිද? එහෙම නැත්නම් public කියලා. මට public කියලා එහෙම නැත්නම් static ගැන කතා කරමු. static කියන keyword එක අරගෙන මම ඇවිල්ලා static කියලා variable එකක් හදනවා. මට හදන්න පුළුවන්ද? බෑ. එහෙම හදන්න බෑ. අන්න ඒක තමයි මේ කියන්නේ. keyword තියෙනවා. ඒ keyword වලට Java ඇතුලේ තේරුමක් දීලා තියෙනවා. ඒක නිසා ඒ keyword එක අපිට අරගෙන වෙනත් තේරුම් දෙන්න හෝ අපිට වෙන වැඩවලට use කරන්න බෑ. ඒක use කරන්න පුළුවන් ඒ keyword එක දීලා තියෙන එහෙම නැත්නම් provide කරලා තියෙන task එකට විතරයි. keyword එකක් ගෙනල්ලා identifier එකක් විදියට use කරන්න බෑ. ඒ කියන්නේ නමක් විදියට use කරන්න බෑ program එක ඇතුලේ. ඒ වගේම තව කියලා තියෙනවා most importantly identifiers are case sensitive. එහෙනම් අපි අර Java case sensitive කියලා අපි කලින් කිව්වා මේක. අපි identifier එකක් ලිව්වත් identifiers capital simple විදියට වෙනස් වුණොත් ඒක identifiers දෙකක් විදිහට තමයි program එක සලකන්නේ. හරි මෙතන legal identifiers ටිකක් මෙතන දීලා තියෙන example විදිහට age කියන එක ගත්තොත් simple a තියෙන first character එක විදිහට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒතකොට dollar mark එකත් එක්ක salary කියලා දීලා තියෙනවා. dollar එකත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ underscore එක value කියලා දීලා තියෙනවා. එහෙනම් මේකත් identifier එකක්. මෙතන තියෙනවා underscores දෙකක් තියෙනවා. එක තියෙනවා underscore තියෙනවා value කියලා තියෙනවා. මෙතන වැරද්දක් තියෙනවද නැද්ද? නෑ මෙතන වැරද්දක් නෑ. ඇයි? පටන් ගන්න තියෙන underscore එකෙන් එහෙනම් ප්‍රශ්නයක් වෙන්නේ විදිය නෑ. ප්‍රශ්නයක් වෙන්නේ first character එක
මේ දීලා තියෙන ඒවායින් වෙනස් වුණොත් තමයි. එහෙනම් ෆස්ට් කැරක්ටර් එක අන්ඩර්ස්කෝර් එක වෙලා ඊට පස්සේ තියෙන ඒවා මොනවා වුණත් කමක් නැහැ කියලා මෙතන කියලා තියෙනවා. එහෙනම් මෙතන නම්බර් එකක් තිබුණත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඉස්සරහින් අන්ඩර්ස්කෝර් එකක් තියෙනවා. illegal identifiers ගත්තොත් මේ 1 2 3 ABC. අපි කියලා තියෙනවා ෆස්ට් කැරක්ටර් එක අනිවාර්යෙන් A to Z capital හෝ simple වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඩොලර් මාක් එක, එහෙම නැත්නම් අන්ඩර්ස්කෝර් එක වෙන්න ඕනේ. එහෙනම් නම්බර් එකක් වෙන්න බෑ. එහෙනම් මේක illegal identifier එකක්. ඒ වගේම මෙතන තියෙනවා මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ dash mark එක. එහෙනම් මේක illegal identifier එකක්. මෙහෙම identifiers අපිට define කරන්න බෑ. හරි. මේ ටික තමයි අපිට identifiers ගැන කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි යනවා කොහොමද ටෙක්ස්ට් එකක් print කරන්න කියලා බලන්න. හරි. අපි first code එකෙත් අපි ඒක තමයි කරලා බැලුවේ. හැබැයි මෙතන printing text කියන එක තියෙනවා. මේක අපි තවත් first code එකට වැඩිය පොඩි දෙයක් අපි එතනදී කතා කරන්න යනවා. හරි. අපි යමු ඒකට.